Hello everyone, welcome back to my channel. ඉතින් gorgeous lady මගේ YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඒ වගේම මතක් කරනවා මගේ channel එකට ඔයා අලුත් කෙනෙක් නම් දැන්මම ගිහිල්ලා gorgeous lady මගේ YouTube channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් අමතක නොකර click කරලා ලස්සන වෙන මාත් එක්ක එකතු වෙන්න කියලා. ඉතින් ඔන්න වෙනද වගේම ඔයාලට ලස්සන වෙන්න කියා දෙන වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ. ඉතින් එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා බලමු. මනමාලියෙක් වෙන්න ඉන්න කෙනෙක් නම් ඔයා ඒ වගේම ඔයාගේ සම ගොඩක් අඳුර වෙලා තියෙනවා නම් ඔයාගේ සම හිරු එළියට දුර්වර්ණ වෙලා තියෙනවා නම් ඔයාගේ සමේ අඳුරු ලප තියෙනවා නම් ඔන්න මේ தত্ত্বය මග හරවා ගන්න ඔයාගේ බොඩි එකට පාවිච්චි කරන්න පුළුවන් හොඳම හොඳ homemade oil එකක් තමයි මම ඉතින් අද අරගෙන ආවේ. ඉතින් මේ oil එක මනමාලියෙක් වෙන්න ඉන්නවා නම් ඔයාට පුළුවන් මාස 3කට විතර කලින් ඉඳලම ඔයා පාවිච්චි කරන body lotion එකට mix කරගෙන apply කරන්න. ඉතින් ඒ වගේම තමයි අවුවට ගිහිලා ඔයාගේ සම තනින් තන කළු වෙලා තියෙනවා නම් ඔයාගේ සමේ විවිධ විදිහට අඳුරු පැල්ලම් තියෙනවා නම් ඔන්න ඔයාට බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. මම මේ කියා දෙන oil එක හදාගෙන ඔයා මං කියන විදිහට පාවිච්චි කරලා බලුවා. ඉතින් මේ oil එක හදන්න අපි ගන්න අමුද්‍රව්‍ය 3යි. බලමු ඉතින් අපි මේ අමුද්‍රව්‍ය වලින් මොනවද ලැබෙන ප්‍රයෝජන කියලා. පළවෙනි දේ තමයි lemon peel. දෙහි ගෙඩියක පොත්ත හරි එහෙම නැත්නම් lemon ගෙඩියක පොත්ත හරි අපි grate කරලා තමයි අරගන්නේ. ඒ වගේම තමයි අපි rosemary. rosemary කියලා ඉතාලියේ තියෙනවා පොඩි ශාකයක්. ඉතින් මේ ශාකය ලංකාවෙත් තියෙනවා. කිසිම කෙනෙකුට බය වෙන දෙයක් නැහැ. ඕනම food city එකකින් මේක මිලදී ගන්න පුළුවන්. මේක මේ rosemary කියන ශාකය නැති වුණත් ඔයාට මේ lemon peel සහ ඊට පස්සේ අපි එකතු කර ගන්නවා carrot. ඉතින් lemon peel සහ carrot උපයෝගී කරගෙන ඔයාට පුළුවන් මේ oil එක හදා ගන්න. ඉතින් මේක carrot oil කිව්වල carrot lemon oil එකක් විදිහට තමයි යන්නේ. මොකද මේ දෙකෙන්ම ඔයාගේ සම පැහැපත් කරන්න ගොඩාක්ම ලොකු උදව්වක් වෙන නිසා. ඉතින් lemon peel එකතු කර ගන්නවා. මම කිව්ව විදිහට rosemary එකතු කර ගන්නවා. ඊළඟට අපි එකතු කර ගන්න දේ තමයි carrot. ඉතින් අමු carrot කෙලියක් අරගෙන හොඳින් සෝදලා grate කරලා තමයි අපි මෙතනදී ගන්නෙ. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙන දෙයක් තමයි පිරිසිදු පොල් තෙල්. ඉතින් අනිවාර්යයෙන්ම පොල් තෙල් විතරයි ගන්න පුළුවන්. olive oil ගන්න එපා. ඊට පස්සේ මෙතනදී අවශ්‍ය වෙනවා essential oil එකක්. ඉතින් මෙතනදී මම essential oil නැති හින්දා ඔයාලට පුළුවන් lemon oil, එහෙම නැත්නම් lavender oil, මේ වගේ ඕනම oil එකක්, rose oil මේ වගේ දේවල් එකතු කර ගන්න පුළුවන්. ඉතින් මම මගේ සම පැහැපත් කරගන්න එකතු කරගත්තේ නම් almond oil. මොකද almond oil කියන්නේ සම පැහැපත් කිරීම වේගවත් කරන oil එකක්. මේ oil එක එකතු කරගත්තම අපිට බලාපොරොත්තු වෙන ප්‍රතිඵල ඉක්මනින් ළඟා කරගන්න පුළුවන් නිසා මම almond oil තමයි එකතු කරගත්තේ. ඉතින් බලමු අපිට මේ එක එක අමුද්‍රව්‍ය වලින් තියෙන ಗುಣ මොනවාද කියලා. ඉතින් පළවෙනිම අමුද්‍රව්‍ය තමයි lemon peel. ඒ කියන්නේ lemon පොතු. ඉතින් මේ lemon පොතු වල vitamin C අඩංගු වෙලා තියෙන ඉන්න ඔයාගේ සම පැහැපත් කිරීමේ වේගය ගොඩක් ඉහළ තත්වයක තියෙනවා. මොකද ඊටමත් ඉක්මනින් සම පැහැපත් කිරීමේ හැකියාව මේ lemon peel වල අඩංගු වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයාගේ සමේ වයස්ගත ලප අඩු කරන්නත් මේ lemon peel ගොඩක්ම උදව් උපකාරී වෙනවා. ඉතින් ඒ වගේම ඔයාගේ සමේ තියෙන collagen නැවත අලුත් වැඩියා කරන්න මේ lemon peel වලින් ගොඩක් ලොකු උදව්වක් ලැබෙනවා. වගේම තමයි මේ lemon peel වල citric අම්ලය අඩංගු වෙලා තියෙන හින්දා ඊටමත් ඉක්මනින්ම ඔයාගේ සමේ තියෙන මැරුණු සෛල ඊටමත් ඉක්මනින්ම ඉවත් කර ගැනීම හැකියාව ලැබෙන නිසා ඔන්න ඔයාට මනාලියක් වෙන්න ඉන්න නම් මාස 3ක පමණ කාලයක් ඉඳලා මම මේ කියා දෙන oil එක බය නැතුව පාවිච්චි කරන්න පුළුවන් ඔයාගේ body lotion එකත් එක්ක mix කරලා. ඉතින් දෙවැනි අමුද්‍රව්‍ය තමයි rosemary. ඉතින් rosemary කිව්වම ඉතාලි ජාතිකයින් අතර ගොඩක් ප්‍රසිද්ධ ශාකයක් වගේම ලංකාවෙත් දැන් ගොඩ දෙනෙක් දන්න අඳුනන ශාකයක් වෙලා තියෙනවා. ඉතින් මේ rosemary වල ගුණ ගත්තොත් සමට ලැබෙන ගුණ ගත්තොත් අනිවාර්යයෙන්ම ඔයාගේ සමේ තියෙන දද කුෂ්ඨ මේ වගේ දේවල් ඉතාමත් ඉක්මනින්ම ඉවත් කර ගැනීමේ හැකියාව ලැබෙනවා. ඉතින් rosemary කියන මේ ශාකයේ තියෙන ගුණ ගත්තොත් ගොඩාක් දේවල් අපිට කතා කරන්න තියෙනවා. ඉතින් සමට ලැබෙන ගුණ වලින් විශේෂයෙන්ම ඔයාගේ සම වැහැපත් කරන්න වගේම සමේ තියෙන හොරි දද කුෂ්ඨ වගේ දේවල් ඉතාමත් ඉක්මනින් නැති කරන්න පුළුවන් වගේම ඔයාගේ සම සෛල නැවත අලුත් වැඩියා කරන්න මේ rosemary වලින් හැකියාව ලැබෙනවා. ඉතින් මේ oil එක හදාගන්න ඊළඟට අපිට අවශ්‍ය වෙනවා carrot. ඉතින් carrot කියන්නේ ඔයාලා දන්නවා මේ දවස්වල ගොඩක්
කැරට් ඔයිල් එක. ඉතින් මේ කැරට් ඔයිල් එකෙනුත් ඔයාලට ලොකු ප්‍රතිඵල ලබාගෙන ඇති. ඉතින් නොදන්න කෙනෙකුට ඔන්න මේ විදිහටත් ඔයිල් එක හදලා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් කැරට් ගත්තම කැරට් වල බීටා කැරොටින් තියෙන හින්දා ඔයාගේ සම පැහැපත් කරන්න ගොඩක් ලොකු උදව්වක් වෙනවා. ඉතින් මේ කැරොටිනොයිඩ් කියන සංඝටකත් බහුලව කැරට් වල අඩංගු වෙලා තියෙන හින්දා ඔයාගේ සමට UV කිරණ වලින්, කියන්නේ හිරු වැලියෙන් ඇතිවන අහිතකර කිරණින් ඔයාගේ සමට වෙන ඩැමේජ් එක ගොඩක් දුරට මඟ හරවා ගැනීමේ හැකියාව ලැබෙනවා. ඉතින් මේ කැරට් වල කැරොටින් සහ විටමින් C කියන සංඝටක අඩංගු වෙලා තියෙන නිසා ඔන්න ඔයාට හානි වෙච්ච සම නැවත යථා තත්ත්වයට ඉක්මනින්ම පත් කර ගැනීමේ හැකියාව ලැබෙනවා. ඊට අපි මේ ඔයිල් එක හදාගන්න යොදාගෙන තියෙන ප්‍රධානම අමුද්‍රව්‍ය තමයි පොල් තෙල්. පොල් තෙල් අනිවාර්යයෙන්ම මේ ඔයිල් එකට යොදා ගන්න ඕනේ. ඔලිව් ඔයිල් නම් යොදා ගන්න එපා. ඉතින් පොල් තෙල් යොදා ගන්නවා කියන්නේ පොල් තෙල් වල තියෙන ගුණාංග ගැන කතා කරන්න දෙයක් නැහැ. ඔයාලා හැමෝම දන්නවා පිරිසිදු පොල් තෙල් අනිවාර්යයෙන්ම ඔයාගේ සමේ තෙතමනය ආරක්ෂා කරනවා. ඉතින් වියලි සමක් වුණත් ඔන්න ඔයාලට බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඔයාගේ සමේ තෙතමනය ගොඩාක් හොඳින් රැක බලා ගන්න මේ පොල් තෙල් වලට හැකියාව තියෙනවා සහ ඔයාගේ සම නිරතුරුවම දීප්තිමත්ව තියාගන්න මේ පොල් තෙල් උදව්පකාරී වෙනවා. ඒ වගේම තමයි අපි මේකට යොදා ගන්න ආමන්ඩ් ඔයිල්. මම කලින් කිව්වා වගේ ආමන්ඩ් ඔයිල් කියන්නේ සම පැහැපත් කරන්න ගොඩක් උදව් වෙන ඔයිල් එකක්. ඉතින් බය නැතුව ආමන්ඩ් ඔයිල් යොදා ගන්නවා නම් ඔන්න ඔයාලට ලැබෙන ප්‍රතිඵලය දෙගුණ තෙගුණ කරගන්න පුළුවන්. ඉතින් එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා බලමු අපි මේ ඔයිල් එක හදාගන්නේ කොහොමද කියලා.
ඔයාලා දැක්ක මේ ඔයිල් එක අපි කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්තු අපේ carrot lemon oil එක. ඉතින් මේ තියෙන්නේ මම පාවිච්චි කරන body lotion දෙකෙන් එකක් මම ආසම කරන body lotion එක. ඉතින් මේ body lotion එකත් ඔන්න මගේ online shop එකෙන් ඔයාලට මිලදී ගැනීම හැකියාව තියෙනවා. ඉතින් එකවරක් අරගෙන පාවිච්චි කරොත් ඔයාලට තේරෙයි කොහොමද මේ body lotion එකේ තියෙන ප්‍රතිඵලය කියලා. ඉතින් මේ oil එකෙන් අනිවාර්යයෙන්ම මම මනාලියක් වෙන්න ඉදිදී ඇත්තටම පාවිච්චි කරේ lemon carrot සහ almond oil පොල් තෙල් එකතු කරලා. ඉතින් rosemary කියන දේ මම මේ මෑතකදී තමයි දැනගත්තේ මේකට එකතු කරාම ගොඩාක් හොඳ ප්‍රතිඵල ලැබෙනවා කියලා. ඉතින් ඒක නිසා මං හිතුවා ඔයාලටත් මේ විදියට මේ දේවල් එකතු කරලා හදාගන්න විදිය කියලා දෙන්න ඕනේ කියලා. ඉතින් අනිවාර්යයෙන්ම මේක මම පාවිච්චි කරේ නිකන් නෙමෙයි. මොකද මං කොයි වෙලාවකවත් කැමති වුණේ නැහැ oil එකක් direct මගේ skin එකට apply කරන්න. මොකද අපි රාත්‍රියේදී මේක apply කරාම හැමතැනම ගෑවෙනවා. ඉතින් ගොඩාක් සමහරලාට ගඳ ගහන්න පුළුවන් දිගින් දිගටම මේවා කොට්ට උරවල බෙඩ් ෂීට් වල ගෑවෙනකොට. ඉතින් මම හිතුවා මේක මගේ බොඩි ලෝෂන් එකත් එක්ක මික්ස් කරලා තමයි ඇප්ලයි කරන්න ඕනේ කියලා. ඉතින් මම හරිම දෙගිඩියාවෙන් පාවිච්චි කරේ. මොකද ඇත්තටම ප්‍රතිඵල ලැබෙයිද නැද්ද කියලා දන්නේ නැති නිසා. මොකද හෝම් මේඩ් දේවල් වලින් අපි ගොඩක් ඉක්මනින්ම ප්‍රතිඵල බලාපොරොත්තු වෙනවා සහ අපි මේවා ගොඩක් අවිශ්වාසයෙන් පාවිච්චි කරන්නේ. ඉතින් ඒක නිසා මමත් හරිම අවිශ්වාසයෙන් තමයි මේ දේ පාවිච්චි කරන්න ගත්තේ. නමුත් මේ විදිහට මම පාවිච්චි කරපු ලංකාවේදී පාවිච්චි කරපු මගේ බොඩි ලෝෂන් එක මේ විදිහට අරගෙන මම මගේ ඔයිල් එකේ මේ විදිහට පුංචි බිංදු කිහිපයක් මගේ බොඩි ලෝෂන් එකත් එක්ක හොඳින් මික්ස් කර ගන්නවා. මෙන්න මේ විදිහට. ඉතින් මම ක්‍රීම් එකට තවත් ඔයිල් වැඩිපුර දා ගන්නවා. මොකද මේ ඔයිල් එකෙන් තමයි ගොඩක් හොඳ ප්‍රතිඵල ලැබෙන්නේ. ඉතින් මේ විදිහට අර පේනවා ඇති. ඉතින් ක්‍රීම් එකත් එක්ක අපි ඔයිල් එක මේ විදිහට මික්ස් කරගත්තා. දැන් ඔයාලට පේනවා ඇති white color එකට තිබ්බ මේ ක්‍රීම් එක ගොඩක් yellow color එකකට ආවා. ඉතින් ස්කින් එකත් මේ විදිහට yellow color එකට එනවා අනිවාර්යයෙන්ම. ඉතින් මම ඊට පස්සේ කරන්නේ මගේ මේ බොඩි ලෝෂන් එක මේ විදිහට ඔයිල් එකත් එක්ක මික්ස් කරලා හොඳට මගේ බෙල්ලේ එතකොට මුළු ඇඟේම බෙල්ල කළු වෙලා තියෙනවා නම් වැලමිට කළු වෙලා තියෙනවා නම් මගේ අතපයේ මේ හැමතැනම මම මේ බොඩි ලෝෂන් එක ඇප්ලයි කරපු එක මේ ඔයිල් එක මික්ස් කරලා. ඉතින් අනිවාර්යයෙන්ම කියන ඔයාලටත් මේ බොඩි ලෝෂන් එක මේ විදිහට ඇප්ලයි කරලා බලන්න. ඔයා බලාපොරොත්තු වෙන රිසල්ට් එක. ඒ කියන්නේ ඔයාගේ ස්කින් ටෝන් එක ෂේඩ්ස් තව දෙක තුනකින්ම ලයිට් කරන්න හැකියාව තියෙනවා මේ ඔයිල් එක පාවිච්චි කරොත්. ඉතින් ඇත්තටම ඔයිල් එකක් පාවිච්චි කරා කියලාවත් දැනෙන්නේ නැහැ. මොකද කිව්වොත් මේ ඔයිල් එක අපි මික්ස් කරන්නේ අපේ ක්‍රීම් එකත් එක්ක. එතකොට ඒ කන්සිස්ටන්සි එකත් එක්ක තමයි අපිට මේක ඇප්ලයි වෙන්නේ. එතකොට ඔයිලි ගතියක් නැහැ. ඉතින් ඒක නිසා ඔයාලට පේනවා ඇති දැම්මම කොහොමද මේ yellow color එකට ඇවිල්ලා තියෙන්නේ කියලා. ඉතින් ඇත්තට මේක නම් වෙන්නේ කහ පාට ඔයිල් එකේ තියෙන නිසා. නමුත් ඉතින් ඇත්තටම අපේ සමට මේ color එක ලැබෙන්න මනාලියක් වෙන්න ඉන්න කෙනෙක් නම් මාස 3කටවත් කලින් මේ ඔයිල් එක හදාගෙන මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාගේ සම අඳුරු වෙලා සමේ දද කුෂ්ඨ ඒ වගේම සමේ විවිධ පැල්ලම් අඳුරු පැල්ලම් තියෙනවා නම් ඔන්න බය නැතුව මේ ඔයිල් එක ඔයාලට දිනපතාම ඔයාගේ බොඩි ලෝෂන් එකත් එක්ක මික්ස් කරලා ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මේ ඔයිල් එක ඔයාලට රූම් ටෙම්පරේචර් එකේ මාස 6ක පමණ කාලයක් ගබඩා කර ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මේ වගේ හොඳින් සෝදලා තෙත නැති කරගත්තු වීදුරු බෝතලයකට ඔයාලට පුළුවන් මේ ඔයිල් එක දාලා හොඳට වහලා ඊට පස්සේ මාස 6ක පමණ කාලයක් ඔයාගේ බොඩි ලෝෂන් එකත් එක්ක මික්ස් කරලා පාවිච්චි කරන්න. ඉතින් මම රෙකමන්ඩ් කරන්නේ මේ ඔයිල් එකට මේ විදිහට හැන්දක් නෙමෙයි. ඔයාලා දන්නවා ග්ලාස් ඩ්‍රොපර් තියෙනවා. ඉතින් ඒ ග්ලාස් ඩ්‍රොපර් එකක් අරගෙන මේ විදිහට ප්‍රෙස් කරලා අපිට පුළුවන් අරගෙන අපිට අවශ්‍ය විදිහට කිසිම මෙස් වෙන්නේ නැති වෙන්න වටපිටාව මෙස් වෙන්නේ නැති වෙන්න මේ ඔයිල් එක පාවිච්චි කරන්න. ඉතින් හරිම ෂෝක්. ඉතින් පාවිච්චි කරලා බලන්න කියලා තමයි ආදරෙන් ඉල්ලන්නේ. ඉතින් පාවිච්චි කරේ නැති වුණොත් ඇත්තටම මේකේ ප්‍රතිඵල වලට දැනෙන්නේ නැහැ. ඉතින් පාවිච්චි කරලා බලලා අනිවාර්යයෙන්ම මට ප්‍රතිඵල කියන්න කියලාත් මම ආදරෙන් ඉල්ලනවා. ඉතින් ඔන්න දැන් මම ආයෙත් මගේ ඔයිල් එක පාවිච්චි කරන්න ගන්නවා මගේ බොඩි ලෝෂන් එකත් එක්ක. ඉතින් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකට ගොඩක් කැමති වෙන්නේ නැති කියලා. ඉතින් වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම මට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම මම සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඉතින් තවත් ලස්සන වීඩියෝ එකක් අරගෙන ආයෙත් හම්බ වෙන්න එනකන් අදට ගිහින් එන්න. සුබ දවසක්. බයි.